morning guys, welcome back to sandu rosary life, our YouTube channel. ඔන්න ඉතින් අද 2023 ජුලයි 10 වෙනිදා මම වොෂ් එකක් එහෙම දාගෙන මගේ morning routine එකට තමයි මම මේ ලෑස්ති වෙන්නේ. අද 2023 ජුලයි 10 වෙනිදා husband ගෙදර නැහැ. එයා උදෙන්ම wedding function එකක photography වලට ගිහින්. අපේ කාමරෙන් එළියට එනකොටම උදේම දකින්න තියෙන්නේ මගේ අම්මිගේ ෆොටෝ එක. ඉතින් ඇත්තටම අම්මව උදේම දකින්නව තරම් අපේ ජීවිතේට සතුටක් සැනසීමක් ජයග්‍රහණයක් ලැබෙන්නේ නැතුව ඇති ළමයි. මම උදේම මිදුලත් තුකාගත්තට පස්සේ කාමරේට තමයි ආවේ. ඉතින් ඔන්න කලින් දවසේ තිබුණ රෙදි වගේක් නමා ගන්න තිබුණා මට. ඒ ටිකත් නමාගෙන බෙඩ් ෂීට් එක සහ ෆිලෝ කේසස් ටිකත් ඔන්න මම මාරු කරගත්තා. හැමදාමත් වගේ සාලේ ජනෙල් ටිකත් මම ඕපන් කරගත්තා. ඔන්න ඉතින් ගෙදර ක්ලීනින් කටයුතු ටික නම් අද උදේම මම ඉවර කරගත්තා. දැන් මේ වෙනකොටත් ඇති 7:45 විතර. ඊට පස්සේ මම හිතුවා මොනවා හරි උදේට හදාගන්න. එහෙනම් යමුද මොනවා හරි හදාගන්න අපි. ඕකේ ගයිස්, ඔන්න ඉතින් මම මේ විදිහට ලුණු ගෙඩියක් සහ තක්කලි ගෙඩියක් චොප් කරගත්තා. ඒ වගේම බිත්තරයක් ඕනේ වෙනවා. මම හිතනවා ඔයාලා අනිවාර්යෙන්ම බිත්තර පාවිච්චි කරන්න කලින් මෙන්න මේ විදිහට සබන් චුට්ටුකුත් දාලා හොදලා ගන්නවා ඇති කියලා. බිත්තරවල ගොඩාක් විස බීජ තියෙනවා මේ බිත්තර කටුවේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම බිත්තරේ සෝදලා ගන්න පුරුදු වෙන්න. හිතන ඔයාලත් අනිවාර්යෙන්ම සෝදලා තමයි ගන්න කියලා. ඊට පස්සේ මම බිත්තරේ මේ විදිහට කඩා ගන්නවා භාජනයකට. මම ඒ බිත්තරේ කඩාගෙන දාගත්ත භාජනයේටම ළමයි තක්කලි සහ ලුණු ටිකක් දාගන්නවා. ඒකට අනිවාර්යෙන්ම ඔයාගේ රස පරිදි කෑලි මිරිස්, ගම් මිරිස් සහ ලුණු කුඩුත් එකතු කරගන්න. හස්බන්ඩ් අද පාන්දරම එළියට යන නිසා එයා මට ගෙනල්ලා දීලා ගියා සෑන්ඩ්විච් පාන් එකක් සෑන්ඩ්විච් හදාගෙන කන්න කියලා. ඉතින් ඔන්න මේ විදිහට පාන් පෙත්තක් අරගෙන ඔයා ඒකේ මැද කොටස කොටුවට කපලා ඉවත් කරගන්න. පෑන් එකක් ලිපේ තියාගන්න ළමයි. පෑන් එක රත් වෙනකොට ඔයා බටර් එකතු කරගන්න. ඔයාට බටර් නැත්තම් කැමති ඔයිල් එකක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඉතින් අද මම පාවිච්චි කරන්නේ නම් මේ මෙඩෝලි බ්‍රෑන්ඩ් එකේ බටර් එක. බටර් ටික හොඳින් රත් වුණාට පස්සේ ගයිස් ඔයාට පුළුවන් අපි අර හිඩස් කරගත්ත පාන් කොටස ටස්පෑන් එකෙන් තියාගන්න. ඊට පස්සේ හිඩස් කොටසට අපි හදාගත්ත එග් මිශ්‍රණය ඇඩ් කරගන්න. බිත්තර ඇඩ් කරගත්ත පාන් පෙත්ත හොඳින් ටෝස් වෙනකන් අපි ඊළඟ පියවරට යමු. මම අද පාවිච්චි කරන්නේ මේ කොත්මලේ චීස් ස්ප්‍රෙඩ් කියන එක. චීස් එක. ඉතින් අපිට පුළුවන් පාන් පෙත්තකට මේ විදිහට චීස් ඇඩ් කරගෙන අනිත් පාන් පෙත්තත් එක්ක එකතු කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඒ අපි අර හදාගත්ත පාන් පෙති දෙකට බටර් දෙපැත්තටම ගා ගන්න. මොකද අපි මේක ටෝස් කරගන්න ඕන. දැන් මේක තරමක් දුරට හොඳින් ටෝස් වෙලා තියෙන්නේ. අර අපි කපලා ඉවත් කරගත්ත පාන් කොටස මේකට අපි තියාගන්න ඕනේ මේ විදිහට. පොඩ්ඩක් ඇඟිල්ලෙන් තද කරගන්න. අට පුළුවන් මේක මේ විදිහට හැන්දක් මගින් තද කරගන්න. ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. දැන් මේ ඔයාලා දකින්නේ මම අනිත් පැත්ත හරව ගත්තට පස්සේ දැන් ගයිස් ඔයාට පුළුවන් චීස් ඇඩ් කරලා හදාගත්ත බ්‍රෙඩ් කොටස් දෙකත් මේ විදිහට තියාගන්න. ඉතින් දැන් අපි කරන්න ඕනේ මේ අනිත් කොටසත් මේ විදිහට හොඳින් ටෝස් කරගන්න එක. ඉතින් ඔන්න මම දැන් අනිත් පැත්ත හරව ගන්නවා. දැන් තියෙන්නේ අපිට චීස් කොටසත් හොඳින් ටෝස් වෙනකන් ටෝස් කරගන්න. ඔන්න ගයිස් දැන් අපේ බ්‍රෙක්ෆාස්ට් එක නම් රෙඩි වෙලා තියෙන්නේ.
ඔන්න ගයිස් මම මේක මේ විදිහට කපා ගන්නවා. මේ සෑන්ඩ්විච් එක හොඳට කර ගාන ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් පාටි අවස්ථාවකට වුණත් මේ සෑන්ඩ්විච් එක හදාගන්න. ඕකේ ගයිස්, ඔන්න ඉතින් මම දැන් හදන්නේ මගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. අද ඉතින් තනියම කෝක කරන්නත් කලින් මම හදන්නේ YouTube වීඩියෝ එකක් දාගන්න. එතකොට ඉතින් පාළුත් නැහැනේ. අද හස්බන්ඩ් පාන්දරම යන නිසා 4:00ට විතර නැගිට්ටානේ. ඉතින් අපි දෙන්නම උදේ ටී එක නම් ගත්තා. ඒක නිසා දැන් මම බ්‍රෙක්ෆාස්ට් එක විතරයි ගන්නෙ. බ්‍රෙක්ෆාස්ට් එක හදාගත්ත ඔයාලා දැක්කම මම ඔයාලට ඒක ෂෙයා කරගත්තා. ළමයි මේක පුදුම රසක්. ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. චීස් තිබ්බොත් ඔයාලට ගන්න පුළුවන්. නැත්නම් ඒ ලයින් එකෙන් උඩට ඔයාට මේකට වෙජිටබල්ස් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බටර් ටිකක් දාලා වෙනම පාන් පිටි දෙක තුන තියාගන්නත් පුළුවන්. ඉතින් එක බිත්තරයකින් මේ රසල කෑම එක හදාගන්න පුළුවන්. ඔයාලා try කරලා බලන්න, ගොඩක් රසයි. මේකට ඉතින් තව ලයින් එකක් වැඩි කරලා ඕන නම් ඔයාලට vegetables උත් වෙනම දාගන්නත් පුළුවන්. ඉතින් හදලා බලලා කාලා රස කොහොමද කියලා මට කියන්න. my husband නම් ගොඩක් වෙලාවට ඉක්මනින් හදාගන්න සෑන්ඩ්විච් එකක් තමයි මේක. අන්න හිතුණා. ගොඩක් සල්ලි දීලා මේ ලොකු තැන් වලින් කන සෑන්ඩ්විච් එකේ රසම තමයි මේක. එහෙම කිසිම වෙනසක් නැහැ රසයේ. ඉතින් try කරලා බලලා සෑන්ඩ්විච් දාගෙන යන්නකෝ. බ්‍රෙක්ෆාස්ට් එක නම් ගත්ත ළමයි ඇත්තටම සෑන්ඩ්විච් එක නම් ඉකාර වාෂ්ප වුණා. එච්චර රස නිසා ඉක්මනින්ම ඉවර වුණා ඉතින්. දැන් මම බ්‍රෙක්ෆාස්ට් එක හදාගන්න මම ගත්ත හැමදේම මේ විදිහට ඉක්මනින්ම වොෂ් කරගත්තා. අද ඉතින් ළමයි මට එහෙම ලොකුවට වැඩ තියෙන දවසක් නම් නෙමෙයි. ඉතින් my husband ඉන්න නිසා සාමාන්‍යයෙන් අපේ ගේ උනත් හැඩි වෙන්නේ නම් නැහැ. තිබ්බොත් තිබ්බ දේ ඒ තැනම තියෙනවා. ඉතින් එන්නකෝ යන සාලෙට. එන්නකෝ ඔයාලට දෙයක් පෙන්නන්න. ඉතින් මේ ඇල්බම් එක නිතරම බැලවෙනවා. මොකද සාලෙම තියෙන නිසා. මෙන්න මේ ෆොටෝ එක චූටි මල්ලි තමයි අරගෙන තිබුණේ. ඉතින් මේ අපි දෙන්න ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් විදිහට මුලින්ම මුණ ගැහුණ දවස. ඒ වගේම මේ තියෙන අපි දෙන්නගේ පළවෙනිම සෙල්ෆි එක. හරිම ආදරණීය දවස්. හලෝ. ඉතින් ඔන්න මම යන්නේ මගේ හෙයා එකට ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරගන්න. සාමාන්‍යයෙන් මම ඔයාලට කියලා දීලා තියෙනවා මම පාවිච්චි කරන ඔයිල්ස් මොනවාද කියලා. ඉතින් එහෙනම් ඔයත් ඒක try කරලා බලන්න. මම ඒක link එක description box එකේ දාලා තියන්නම්. ඔන්න ඉතින් මම oils ටික හදාගත්තා. double boil කරලා මද රස්නේ තියෙන්නේ මේකේ. ඔයාලගේ හිස් කපලේ ගාගන්න පුළුවන් විදිහට. මම මගේ එයායකට පාවිච්චි කරන ඔයිල් කොහොමද පාවිච්චි කරන්න කියන එක මම වීඩියෝ එකක් කරා. මම මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම් description box එකේ. ඔයාලට පුළුවන් ගිහිල්ලා බලලා link එකෙන් වීඩියෝ එකට යන්න. ඉතින් මුලින්ම මම තෙල් ආවිත කරන්න කලින් කොණ්ඩේ මේ විදිහට පීර ගන්නවා. මගේ කොණ්ඩේ ගොඩක් කෙට්ටුයි ළමයි. ඉතින් දිග ගොඩක් තිබුණා වුණාට ටිකක් කෙට්ටු හෙයා එකක් තමයි මට තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් කොච්චර කෙට්ටුද කියලා. කොහොමත් මගේ ඉස්කෝලේ කාලේ ඉඳලම මේ ගොඩක් කෙට්ටු හෙයා එකක් තමයි තිබුණේ. මම ඔයාලට පෙන්නන්නම් කොච්චර දිග වුණත් ඇත්තටම මේ ගොඩක් කෙට්ටුයි ඉතින්. බලන්න ළමයි කොච්චර කෙට්ටුයිද කියනම නම් කෙට්ටුයි ඉතින් දිගයි. ගොඩක් කපන්න කියනවා. ඉතින් මම කපන්නේ නැත්තේ එහෙම කපන්නත් මේ අගිස ගොඩක් මේ කෙට්ටු වෙනවා. ඉතින් මම යන්නේ දැන් ඒක තරමක් කපන්න.
ඉතින් ඔයාලා දැක්කේ මම trim කරගත්ත කොටස. මං හිතන්නේ මට මාස 3-4ක් 5ක් විතර මේ කපන්න බැරි වුණා. මම සාමාන්‍යයෙන් පොයට කපනවා ළමයි. ඒත් පහුගිය කාලෙම මට කපා ගන්න බැරි වුණා. ඉතින් සාමාන්‍යයෙන් මමම කපා ගන්නවා. එහෙම නැත්නම් මම කරේ මැරිකලට පස්සේ හස්බන්ඩ් දීලා. ඉස්සර අම්මා ලොකු අම්මෙක් ඉද්දි නම් ඉතින් ඒගොල්ලන් තමයි කොණ්ඩේ කැපුවේ. සාමාන්‍යයෙන් ළමයි මම අහලා තියෙනවා කොණ්ඩේ කපන්න දෙන්න ඕනේ. කොණ්ඩේට ආදරේ කොණ්ඩේට ලෝභ කෙනෙක්ලු. කොණ්ඩේට ලෝභ නැතුව කැපුවොත් කොණ්ඩේ ඇදෙන එක හොරයිලු. ඉතින් මම නම් ගොඩාක් කොණ්ඩේට ආස කෙනෙක්. හැමදේම තාවකාලිකයි තමයි මම මේක දන්නවා. හැබැයි මම සාමාන්‍යයෙන් මගේ ඒ කියන්නේ මම ආසාවෙන් බලාගන්න දෙයක් තමයි මගේ කොණ්ඩේ කියන්නේ. ඉතින් ඔන්න අද මම කොණ්ඩෙත් ඒ විදිහට පොඩි ප්‍රමාණයක් trim කරගත්තා. මගේ සාමාන්‍යයෙන් කොහොමත් ඒ කාලේ ඉඳන්ම තිබුණේ thin hair එකක්. ඉතින් එහෙම තමයි ඔන්න කොණ්ඩේ trim කරගත්තේ අද මම. එහෙනම් මේ oil එක හොඳට අපි absorb වෙනකන් apply කරගමු. ඔය ගොඩාක් අත කන කරන්නේ නැතිව පොඩි head massage එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට පොඩි මසාජ් එකක් දීලා කොණ්ඩේ අවිස්සටත් ඔයා අනිවාර්යෙන්ම තෙල් ඇප්ලයි කරගන්න ඕනේ. මේ විදිහට ඇප්ලයි කරගෙන අනිවාර්යෙන්ම half an hour හරි එහෙම නැත්නම් පැයක් හරි තියන්න අමතක කරන්න නැතිව. ඕකේ. එහෙනම් guys අදට මම ගිහින් එන්නම්. අද vlog එක බලන්න එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. හැමෝම ගොඩක් පරිස්සමින් ආදරෙන් සතුටින් ඉන්න. මම ඔයාලට ගොඩාක් ආදරෙයි. බයි.